channel එකට. ඉතින් අද අපි කියලා දෙන්නේ Cuttlefish level එකක් වෙනස් recipe එක හදාගන්න ආකාරය. ඉතින් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් අපිට මේ ටික තමයි Cuttlefish level එක හදන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මෙතන මම අරන් තියෙන අමුද ඇල්ලෝ, ඒ වගේම ලුණු ගෙඩියක්, සුදු ලුණු, ඉගුරු, මාළු මිරිස්, තක්කාලි, කහ, ලුණු, කෑලි මිරිස්, මිරිස් කුඩු, ඒ වගේ chili paste එකක් අරන් දෙනවා. tomato sauce, සීනි, ඒ වගේම පිරිසිදු වතුර. ඉතින් අපි බලමු මේ ටික කපලා පීලට කරගන්න විදිය. එහෙනම් අපි ඉස්සෙල්ලා මේ දැල්ලු ටික කපලා තැම්බෙන්න දාගමු.
මිත්‍රවරුනි අද අපේ වීඩියෝ කෝල් එක හොදලා ඉවර වෙනවා නම් අපේ channel එක subscribe කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න.